හේතුවක් තියෙනවනේ. ලොකු හාමුදුරුවෝ පැවිදි කරගත්ත වෙලාවට කියන්නේ පොඩි නම ඔක හරියන්නේ නැහැ, හොඳට ඉගෙන ගන්න ඕනේ. ඔව්. ඊළඟට කියන්නේ දැන් ඉතින් ඩිග්‍රියක් ගන්න ඕන. ඔව්. ඊළඟට කියන්නේ දැන් ඉතින් මහානායක වෙන්න යන්නේ, දැන් ඉතින් තනතුරක් හොයන්න ඕන. ඔව්, දැන් ඉතින් පිරිවෙනේ පිරිවරිමනාධිපති වෙන්නකෝ. ඔව්. ඉතින් ඕක තමයි ස්වාමීන් වහන්සේ සම්ප්‍රදායෙන් සම්මතයෙන් සියලු පන්සල් වල කියන්නේ. එහෙමයි. කොමාරි ඉගෙන ගන්න එකෙන් ගුරුපත් වීමක් ගන්න ඕන, කීයක් හරි ආදායමක් ගන්න ඕන, මිනිසුන්ව රවට්ටන්න ඕන, ව්‍යාපාරي කරන්න ඕන, පන්සලේ ගොඩනැගිලි ටික හදා ගන්න ඕන, තනතුරක් ගන්න ඕන, නායකකමක් ගන්න ඕන, වරප්‍රසාදයක් ගන්න ඕන, ආණ්ඩුවෙන් පුළුවන් නම් කාර් එකක් ගන්න ඕන. එහෙමයි. ඔය තමයි කියන්නේ. ඔතනින් යහට යන්න බෑ. නෑ, ඊට යහට යන්න බෑ. යන්න පාරක් නෑ. එහෙමයි. කියන්නේ නෑ, ධර්මයේ දන්නේ නෑ, දේශනා කරන්නේ නෑ. මිනිසුන්ටත් ඔය බොරුවක් කියලා මොනවා හරි මිනිසුන්ගේ තියෙන දෙයක් අර සිව්පතේ ලබාගෙන ණය වෙලා අපාය යන පාර හදාගන්න. ඒකයි වෙන්නේ. ඔබන්තර දිගාසි. ඉතින් මේක මේ දැන් මුළු මහායාන බුද්ධාගම ඉහ වහ ගිහිල්ලා මේ රටේ මේ මේ බුදුහාමුදුරන්ගේ ධර්මයක් එහෙම මේ රටේ කිසිම පන්සලක සම්මත පන්සලක නැහැ. ඒකනේ මේකට විරුද්ධ වෙන්නේ.